අපි සෑම විටම අපි ප්‍රතිපත්ති මාලාව තුළ තියෙන්නේ දේශීය ව්‍යාපාරිකය, දේශීය ගොවියා, දේශීය කලාකරුවා ආරක්ෂා කරගැනීමේ ප්‍රතිපත්තියක්. ඒ නිසා මේ කාලය තුළදී අපි රජය දේශීය කලාව සෑම අංශකින්ම ඉහළට ගෙන ඒමට අවශ්‍ය සෑම කැපවීමක්ම කරනවයි කියන එක මේ අවස්ථාවේදී තමන්ට තහවුරු කරන්නට ඕන. මට මතකයි මහින්ද රාජපක්ෂ මහත්තයා රන්මිණිතැන්න එතුමා කලාකරුවන් වෙනුවෙන් හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඇති කරපු ඒ ස්ථානය පසුගිය වසර ගණනාව තුළ පාවිච්චි කළේ නැහැ. මුත් අපි එයට තවත් අවශ්‍ය පහසුකම් ලබා දීලා ඉදිරියේදී තමුන්නාන්සලාගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් පාවිච්චි කිරීමට සකස් කළ තිබෙනවා. ප්‍රයෝජනට ගන්නට කියලා මම තමුන්නාන්සලාගෙන් ආරාධනය කරනවා. දැන් කොළඹ ඉඳලා ඒ ස්ථානයට පැය දෙකහමාරකින් පමණ මම හිතන්නේ යන්නට පුළුවන් අධිවේගී මාර්ගය තියෙන නිසා. ඒ වගේම අපි විවිධ ආයතනවල තනතුරු ලබා දීමේදී කලාකරුවන් වෙනුවෙන් සමහර තනතුරු වෙන්කරේ තමුන්නාන්සලාව කළ කැපවීම වගේම කලාකරුවන් ඇගීමේ ඒ ප්‍රතිපත්තිය මුල් කරගෙන